සුබ දවසක් සියලුම දෙනාට සාදරයෙන් පිළිගන්නවා SL Forex Academy එකට. මම වීඩියෝ එකක් අරන් ගන්නම් කිව්වා MT5 app එකට අපි කොහොමද මේ ලංකාවේ ටයිම් එක ඇඩ් කරගන්නේ කියන එක සම්බන්ධව. රයිට් බොහොම සරල ස්ටෙප් එකක් තියෙනවා ඔයගොල්ලොන්ට කරගන්න. රයිට් ඔයගොල්ලොන්ට මේක දාගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකෙන් කරන්න බෑ මේක. රයිට් කරන්න පුළුවන් ලැප් එකට සහ PC එකට ඔයගොල්ලොන්ට ඇඩ් කරගන්න පුළුවන් මේක ඩෙස්ක්ටොප් එකට. රයිට් එතකොට IC මාකට් ඒ වගේම XM එක විශේෂයෙන්ම XM එකට මේක 100% සාර්ථකයි. එයාගම web MT5 රයිට් web MT5 එකටත් මේක ඇඩ් කරගන්න පුළුවන්. රයිට් මම XM එකේ ඔයගොල්ලොන්ට පේනවා මෙතන app එක මම download කරලා තියෙන්නේ. රයිට් අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ app එක මේ විදිහට open කරගන්න. ඉස්සෙල්ලාම app එක open කරගන්න ඕගොල්ලෝගේ XM හරි එහෙම නැත්නම් MT5 web app එක. රයිට් web app එක හරි එහෙම නැත්නම් XM එකේ app එක හරි open කරගන්න. Bitcoin market එක මේ වෙලාවේ run වෙන නිසා මම Bitcoin market එකට මේක දාලා පෙන්නන්නම්. රයිට් මේ විදිහට ඕගොල්ලෝ ඉස්සෙල්ලාම app එක open කරගන්න ඉස්සෙල්ලාම. රයිට් app එක open කරගෙන minimize කරලා රයිට් ඔයගොල්ලෝ යන්න ඔයගොල්ලෝගේ ඕනම browser එකක්. රයිට් ඕනම browser එකකට යන්න. රයිට් ගිහිල්ලා මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම කියලා දෙන්නම් කොහොමද අපි ට්‍රේඩ් කරන මාකට් එක ට්‍රේඩ් කරන සෙෂන් එක. රයිට් ඔයා ට්‍රේඩ් කරන සෙෂන් එක කොහොමද අඳුරගන්නේ කියන එක මම ඉස්සෙල්ලාම කියලා දෙන්න. මේක ට්‍රේඩ් කරන සෙෂන් එක අඳුරගන්න එක ඔයාට ස්මාර්ට්ෆෝන් එකෙන් උනත් කරන්න පුළුවන්. රයිට් ඔයා සර්ච් කරන්න Forex market hours. Right නැත්නම් market hours Forex මොකක් උනත් කමක් නැහැ. ඔයා සර්ච් කරන්න Forex market hours සර්ච් කරාම මෙන්න මේ විදිහට යටට එනකොට right scroll down නෝට ඔයගොල්ලොන්ට මෙන්න මෙතන පෙන්නනවා. right Forex market hours Forex market time convert කියලා. right මෙන්න මෙතන තියෙනවා Forex market hours Forex market time convert. right right ඔයගොල්ලෝ මෙතන ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තාම මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. right ඕපන් වුණාම ස්ක්‍රෝල් ඩවුන් කරන්න යටට එනකොට මෙන්න මේ විදිහට තියෙනවා Forex market time convert. right Forex market time convert. right මෙන්න මෙතන time zone එක right time zone එක ඔයගොල්ලන්ට adjust කරගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ නැත්තම් ඒසියා කොලම්බු කියන එක right ඒසියා කොලම්බු කියන එක නැත්තම් මෙන්න මෙතනින් ඔයගොල්ලෝ ඒසියා කොලම්බු කියන එක සිලෙක්ට් කරගන්න. right එතකොට අපේ ලංකාවේ time එකට මේ මාකට් එක මේ පල්ලෙහෙන් තියෙන මාකට් එක සම්පූර්ණයෙන්ම open වෙන time එක right මේ open වෙන time එක close වෙන time එක ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන්. එතකොට මෙතන තියෙනවා Europe Berlin Europe London right Europe Berlin Europe London American ඒ කියන්නේ New York මාකට් එක ඕස්ට්‍රේලියානු සිඩ්නි මාකට් එක එහෙම නැත්නම් ඒසියා ටෝකියෝ කියන මාකට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මෙතනින් ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන් යුරෝප් එකේ බර්ලින් මාකට් එක ඕපන් වෙන්නේ කීයටද? 11:30ට. right 11:30ට තමයි ඕපන් වෙන්නේ. ක්ලෝස් වෙන්නේ 7:30ට. දැන් ඔයගොල්ලොන්ට මේ වෙනකොට වෙන මාකට් එක ඔක්කොම ක්ලෝස් වෙලා තියෙනවා. right අද Forex මාකට් එක වැඩ කරන්නේ නැහැ නේ. right එතකොට මාකට් එක ක්ලෝස් වෙලා තියෙනවා ඔයගොල්ලොන්ට පෙන්නනවා. එතකොට ලන්ඩන් මාකට් එක ඕපන් වෙනවා 12:30ට ක්ලෝස් වෙනවා 8:30ට. right නිව්යෝර්ක් මාකට් එක ඕපන් වෙනවා 5:30ට ක්ලෝස් වෙනවා පාන්දර 1:30ට. right ඊගාට සිඩ්නි මාකට් එක පාන්දර 2:30ට ඕපන් වෙනවා. ඒ වගේම ක්ලෝස් වෙනවා උදේ 10:30ට. මේ විදිහට මාකට් ඕපන් වෙන ටයිම් එකයි ක්ලෝස් වෙන ටයිම් එකයි ඔයගොල්ලොන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒතකොට අපි විශේෂයෙන්ම මේ අපිට වැදගත්ම මාකට් එක මෙන්න මේ මාකට් එකයි. මේ නිව්යෝර්ක් ලන්ඩන් ඒ කියන්නේ ග්‍රේට් බ්‍රිටන් මාකට් එකයි නිව්යෝර්ක් ඒ කියන්නේ යුනයිටඩ් ස්ටේට් ඇමරිකන් මාකට් එක. මේ මාකට් දෙකේ තමයි අපි ට්‍රේඩ් කරන්නේ. මේ මාකට් දෙක තමයි අපිට වැදගත් වෙන්නේ. මාකට් ඕපන් වෙන වෙලාවයි ක්ලෝස් වෙන වෙලාවයි. සහ මම එතකොට තව දෙයක් කියන්නම් ඔයගොල්ලෝ බලන්න.
right ලන්ඩන් මාකට් එක 12:30ට ඕපන් වෙලා 8:30ට ක්ලෝස් වෙනවා right 12:30ට ඕපන් වෙලා 12:30 PM වලට ඕපන් වෙලා 8:30 PM වලට තමයි ක්ලෝස් වෙන්නේ right එතකොට මේක 8:30 PM ක්ලෝස් වෙන්න කලින් නිව්යෝර්ක් මාකට් එක ඕපන් වෙනවා 5:30ට ඕපන් වෙනවා ඒ කියන්නේ මෙතනින් ගත්තොත් ලන්ඩන් මාකට් එක ක්ලෝස් වෙන්න පැය 3කට කලින් නිව්යෝර්ක් මාකට් එක ඕපන් වෙනවා right එතකොට මේ මාකට් දෙකම මෙන්න මේ ටයිම් එකේ right මෙන්න මේ ටයිම් එකේ මේ මාකට් දෙකම මොකද වෙන්නේ එකට රන් වෙනවා right එතකොට මාකට් එක ගොඩක් ඉම්පැක්ට් වෙනවා එතකොට මේ වෙලාවට right ගොඩක් හයි ඉම්පැක්ට් වෙනවා මාකට් එක මෙන්න මේ ටයිම් එකේ විශේෂයෙන්ම හවස 5:30 ඉඳලා right හවස 5:30 ඉඳලා රෑ 8 මේ 30 වෙනකම්ම මෙන්න මේ 5:30 PM 8:30 PM වෙනකම් මාකට් එක ලොකු ඉම්පැක්ට් එකක් තියෙනවා මාකට් එකේ right මොකද මේ මාකට් දෙකම ලන්ඩන් මාකට් එකයි නිව්යෝර්ක් මාකට් එකයි දෙකම එකට රන් වෙන හින්දා right එතකොට මේක 8:30ට ක්ලෝස් වෙනවා ඊට පස්සේ තනියම මේ මාකට් එක 1:30 වෙනකම් පාන්දර 1:30 වෙනකම් ඇමරිකන් මාකට් එක රන් වෙනවා right ඕක තමයි ඇවිදilla එතකොට ඔයගොල්ලෝ ට්‍රේඩ් කරන සෙෂන් එක බලා ගන්න විදිය right ට්‍රේඩ් කරන සෙෂන් එක කොහොමද ඔයගොල්ලෝ බලාගන්නේ කියන එක තමයි මම ඔය කියලා දුන්නේ හරිම සරලව පහසුව මාකට් එක ඕපන් වෙන්නේ කොයි වෙලාවටද ක්ලෝස් වෙන්නේ කොයි වෙලාවටද right එතකොට ඔයගොල්ලෝ හෙට ඉඳලා බලන්න මේ මාකට් ඕපන් වුණාම මෙන්න මෙතන ඔයගොල්ලන්ට පෙන්නනවා මාකට් එක ඕපන් වෙලා නම් ඕපන් කියලා වැටෙනවා right දැන් ඔයගොල්ලෝ බලන්න ලන්ඩන් මාකට් එක හරියට මෙතන 12:30 වෙනකොට මෙතන ඕපන් කියලා වැටෙනවා ඕපන් කියන එක අප්ඩේට් වෙනවා මෙතන right එතකොට නිව්යෝර්ක් මාකට් එක 5:30ට හවස 5:30ට ඕපන් වෙනකොට මෙතන ඕපන් ඉන් කියලා පෙන්නනවා ඕපන් කියලා පෙන්නනවා right ඒ විදිහට තමයි ඔයගොල්ලෝ ට්‍රේඩ් කරන සෙෂන් එක බලාගන්නේ right දැන් මම කියලා දෙන්නම් කොහොමද MT5 එකට අපේ ලංකාවේ ටයිම් එක ඇඩ් කරගන්නේ කියන එක right දැන් ඔයගොල්ලෝගේ ඉස්සල්ලාම මේ ඇප් එක ඔන් කරගන්න ඉස්සල්ලාම වෙබ් ඇප් එක හරි එහෙම නැත්නම් MT5 ඔයගොල්ලෝගේ තියෙන බ්‍රෝකර්ගේ ඇප් එක හරි ගමන්නේ ඕපන් කරගෙන මිනිමයිස් කරගෙන ඔයා යන්න ඔයාලගේ වෙබ් එකට ගිහිල්ලා ඔයාලා සර්ච් කරන්න pre local right මේ තියෙන්නේ pre local time MT5 indicator right pre local time 5 MT5 indicator right මේක ක්ලික් කරාම ඔයාලට මේ විදිහට ඕපන් වුණාම ඔයගොල්ලන්ට උඩම පෙන්නනවා right මෙන්න මෙතන උඩම පෙන්නනවා time zone indicator MT5 download pre indicator pot right මෙන්න මේ උඩම පෙන්නන එක right ඔයගොල්ලෝ ඒක මේ විදිහට ක්ලික් කරගත්ත පස්සේ මෙන්න මේ විදිහට ඕපන් වෙනවා මේ සයිට් එක මේ විදිහට ඕපන් වෙනවා ඕපන් වුණාම දැන් ඔයගොල්ලෝගේ MT4 තියෙනවා නම් MT4 එකට දාගන්නත් පුළුවන් right මෙතනින් වෙනස් කරන්න පුළුවන් also available for MT4 කියන එකට ක්ලික් කරොත් එහෙම මේක මේ ඉන්ඩිකේටර් එක වෙනස් වෙනවා MT4 එකට දැන්ට මේ කළු පාටින් ඔයගොල්ලන්ට මෙතන පෙන්නන්නේ දැන් මේක දැනට තියෙන්නේ right MT5 එකේ right MT5 එකේ තමයි දැනට තියෙන්නේ මේ right ඔයගොල්ලෝ මෙතන ක්ලික් කරොත් එහෙම මේක චේන්ජ් වෙනවා MT4 එකට right ඔයගොල්ලෝගේ platform එකේ තියෙන MT4 නම් ඔයගොල්ලෝ download කරගන්න MT4 එකට මොකද MT5 එකේ එක MT4 එකට support කරන්නේ නැහැ ඒකත් මතක තියාගන්න ඔයගොල්ලෝගේ platform එකේ තියෙන MT4 නම් ඔයගොල්ලන්ට කිසිම ගැටලුවක් නැහැ මෙතන ක්ලික් කරාට පස්සේ මේක MT4 එකට change වෙනවා ඔටෝම change වෙනවා right දැනට තියෙන්නේ MT5 එකේ right ඔයගොල්ලෝ ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ download කියන එක right මෙතන තියෙනවා download කියලා right මේ තියෙන download මේක zip file එකක් විදිහට තමයි open වෙන්නේ right zip file එකක් විදිහට තමයි මේක open වෙන්නේ right එතකොට ඔයගොල්ලන්ට තියෙන්නේ මේ download එක උඩ click කරගන්න right ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට මෙතනින් download එකේ ඔයගොල්ලන්ට පේනවා time zone zip කියලා folder එක file එකක් අලුතෙන් download වෙනවා right එතකොට ඔයගොල්ලෝගේ මම දන්නවා මේක කියන්න දෙයක් නැහැ ගොඩක් PC පාවිච්චි කරන කට්ටියන්ගේ මේ zip කියන application එක ඔයගොල්ලෝ ගාව අනිවාර්යෙන් තියෙන්න ඕනේ right මේක තියෙන්න ඕනේ right ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන
මෙහෙම ක්ලික් කරගන්න මේ ඩවුන්ලෝඩ් වුණු ෆයිල් එක උඩ මෙහෙම ක්ලික් කරගන්න. රයිට්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. රයිට්. දැන් ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් වෙච්ච ෆයිල් එක මෙතන පෙන්නනවා. time soon. රයිට්. මේ තියෙන්නේ මෙන්න මේ MQL5 program කියන එක ඔයගොල්ලන්ට මෙතනින් පෙන්නනවා. රයිට්. ඒක ඔටෝම ඔයගොල්ලන්ගේ ship application එකේ ඕපන් වෙනවා. රයිට්. ඔයගොල්ලන්ට තියෙන ඊට පස්සේ මේක උඩ දෙන්න. රයිට්. මේක උඩ ඩබල් ක්ලික් එකක් දෙන්න. රයිට්. ඔන්න ඩබල් ක්ලික් එක දුන්නු ගමන් මොකද වෙන්නේ? ඔයගොල්ලන්ගේ MT5 app එක ඕපන් වෙනවා. සමහරක් විට XM එකේ බෝකගේ app එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ එමෙත FBS වෙන්න පුළුවන්, IC market වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ MT5 web trade එක වෙන්න පුළුවන්. රයිට්. වෙබ් එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත MT5 app එක වෙන්න පුළුවන්. මේ විදිහට ඕපන් වෙනවා. රයිට්. ඕපන් වුණාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. රයිට්. මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ example යටතේ. රයිට්. යට පෙන්නනවා time soon කියලා. රයිට්. example එක යටතේ time soon කියන එක ඔයගොල්ලන්ට පෙන්නනවා. රයිට්. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ රයිට්. මෙන්න මේ time soon කියන එක ක්ලික් කරගෙන මෙන්න මේ chart එකට ඇදලා අතාරින්න. රයිට්. ඇදලා අතාරපුවාම මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ඕපන් වෙනවා. ඕපන් වුණාම මෙන්න මෙතන තියෙනවා allow DLL imports. රයිට්. මෙන්න මෙතනට ටික් එකක් දාන්න. ටික් එක දාපුවාම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන okay බටන් එක ඕපන් වෙනවා. රයිට්. okay බටන් එක ඕපන් වෙනවා. රයිට්. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ okay දෙන්න. රයිට්. ඔයගොල්ලන්ට ඕන නම් මේකේ inputs වෙනස් කරගන්න පුළුවන්. රයිට්. ඔයගොල්ලන්ට colors ටික. රයිට්. මෙන්න මේ colors ටික ඔයගොල්ලන්ට වෙනස් කරගන්න පුළුවන්. අවශ්‍ය නම් ඒක අවශ්‍ය වෙන්නේ නැහැ ඉතින්. රයිට්. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන මේක මෙන්න මෙතන allow modification of signal setting කියන එකට ටික් එකක් දීලා රයිට්. okay දෙන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා රයිට්. ඔයගොල්ලන්ගේ time එක මෙන්න මෙතන මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. රයිට්. රයිට්. ඔයගොල්ලන්ට පේනවා මෙතන time එක මේ විදිහට ඇඩ් වුණා. රයිට්. දැන් මම මේක දාලා තියෙන්නේ Bitcoin market එකට. ඔයගොල්ලන්ට පේනවා market එක run වෙන්නේ බොහොම හිමීට. එතකොට මේ market එක run වෙනවත් එක තමයි මෙන්න මේකේ මේ time එක වෙනස් වෙන ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ට පේනවා. රයිට්. මෙන්න මෙතන උඩින්ම තියෙනවා අපේ ලංකාවේ time එක. රයිට්. මෙන්න මෙතන උඩම තියෙන්නේ මේ උඩම තියෙන home කියන්නේ ලංකාවේ time එක. ඔයගොල්ලන්ට පේනවා මෙතන time එක count වෙනවා. රයිට්. මේ market එක run වෙනකොට මේ time එක count වෙනවා. රයිට්. එතකොට ඊට යටින් තියෙනවා නිව්යෝර්ක් මාකට් එක. රයිට්. නිව්යෝර්ක් මාකට් එකේ time එක ඊට යටින් තියෙනවා. රයිට්. එතකොට ලන්ඩන් මාකට් එකේ time එක ඊට යටින් තියෙනවා. ටෝකියෝ මාකට් එකේ time එක ඊට යටින් තියෙනවා. සිඩ්නි මාකට් එකේ time එක ඊට යටින් තියෙනවා. ඊට යටින් අන්තිමේට තියෙන්නේ මේ සේව එකේ time එක. රයිට්. මේ සේව එකේ time එක. රයිට්. අපි දැන් ගත්තොත් එහෙම ඔයාලා බලා ගන්න පුළුවන්. රයිට්. මේ රන් වෙන්නේ 1 minute chart එකනේ. රයිට්. 1 minute chart එකේ හරියටම 9:35යි. රයිට්. 2023 10 වෙනි මාසේ 8 වෙනිදා 9:35යි වෙලාව. රයිට්. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනත් සේව එකේ time එක තියෙනවා. ඒ time එකම 9:35යි වෙලාව. රයිට්. හරිම සරල විදිහට මේක දා ගන්න පුළුවන්. හරිම ලේසි. ඔයගොල්ලන්ට මේකේ වැදගත්කම මම කියන්නම්. රයිට්. ඔයගොල්ලෝ දන්නවා අපේ ලංකාවේ time එකෙන් news out වෙන්නේ US ඩොලර් වලට නම් 18 පැයට. එහෙම නැත්නම් 17:35. මෙන්න මේ විදිහටනේ තියෙන්නේ. රයිට්. එහෙම නැත්නම් 19:30. රයිට්. 19:30. ඔය time වලට තමයි news out වෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට එලින්ම මෙතනින් time එක බලා ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. රයිට්. මොකද මෙතන සේව එකේ තියෙන time එකත් එක්ක අපේ ලංකාවේ time එක ටැලි වෙන්නේ නැහැ. රයිට්. එතකොට මේ විදිහට තමයි මේකේ time එක හදා ගන්න තියෙන්නේ. එතකොට ඔයාලට හරියටම 18 පැයකට ඔයාලට news එකකට attack කරනවා නම් රයිට්. ඔයා හිතන්නකෝ NFP එකට එහෙම නැත්නම්
ඔයා CPI data වලට right buy stop sell stop attack කරනකොට right NFP attack කරන්න පුළුවන්. එහෙම නැත්නම් GDP data right release වෙනකොට ඔයාට පුළුවන් news එකකට attack කරන්න buy stop sell stop මම videos කරලා තියෙනවා දාලා තියෙනවා බල කරගන්නේ කොහොමද කියන එක right ඒ වගේ වෙලාවට ඔයාට තප්පර ගාන හිටන් මෙතනින් බලා ගන්න පුළුවන්. right තප්පර ගාන ඉඳලා මෙතනින් බලා ගන්න පුළුවන් අපේ home මේ home කියලා තියෙන්නේ ලංකාවේ time එක. right දැන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කොහොමද අපි කොහොමද add කරගන්නේ MT5 app එකට අපේ ලංකාවේ time එක හරියට add කරගන්නේ කොහොමද chart එකට කියන එක පැහැදිලි ඇති. මොකක් හරි doubt එකක් තියෙනවා නම් comment එකක් දාන්න. ඉතින් මම මේක ගොඩක් වෙලාවට platform එකේ දාගෙන ඉන්නේ මට හරි lazy. විශේෂයෙන් නිව්යෝර්ක් මාකට් එකේ ලන්ඩන් මාකට් එකේ ට්‍රේඩ් කරනකොට time එක tally කරගන්න lazy නිසා මේක මම දාගෙන තියෙන්නේ. right එහෙනම් ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්නේ නැති මේක කොහොමද කරගන්නේ කියන එක. right මෙතනින් මේක download කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට ඕනම currency pair එකකට මේක දාගන්න පුළුවන්. මේ time zone කියන එක මෙතනට add වෙනවා. right example යටතේ මේක add වෙනවා. add වුණාට පස්සේ මේක ඔයගොල්ලෝ trade කරන ඕනම currency pair එකකට මේ විදිහට දාගන්න පුළුවන්. right ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතනින් මෙහෙම ඇදලා chart එකට දාගන්න විතරයි. දාගෙන මම කියපු විදිහට හදාගන්න settings ටික හදාගෙන දාගන්න. ඒ වගේම මේ ඔයගොල්ලන්ට මෙතන මේ තියෙන colors වෙනස් කරන්න පුළුවන්. මම කියවනේ මේ colors ටික ඔයගොල්ලන්ට ඕනනම් අවශ්‍ය විදිහට වෙනස් කරගන්නත් පුළුවන්. right එහෙනම් පැහැදිලි ඇති කොහොමද MT5 එකට අපේ ලංකාවේ time එක හරිම ලේසියෙන් add කරගන්නේ කොහොමද කියන්නේ. right මම අද අරන් එනවා ඊගාවට Sunday market update එක next week එකේ මොකක් වෙන්න පුළුවන්ද සහ ගිය week එකේ මොන වගේ දේවල්ද උනේ කියන එකත් එක්ක ලබන week එක chart එක කොහොමද analyze කරගන්නේ කියන එක වීඩියෝ එක ඊගාවට අරන් එනවා. ඒකෙන් හම්බෙමු. දැනට නතර වෙනවා. සියලු දෙනාටම සුබ දවසක්.